මරුනේ බං. ඒ මොකද්ද? දන්නේ නෑ බං, අපිට කියලා දීලා නෑනේ බං. අයියේ මමත් ආසයි බං අයියෙන් අහගන්න කොහොමද කරන්නේ කියලා. අයියා කියලා දෙයි. අහපන් අයියා කියලා දෙනවා කියනවා කියන්න තියෙනවා. උන් මේක මෙතන යකෝ කෝටි ගාණක් කිව්වා මේ මැෂින් එක. කාලයක් මේ කැල ඉතින් අයියා හැදුවා නේ බං. ඒකද? ඔව්. අයියා යකඩ අයියා යකඩ ලේත් කරලා සල්ලි හම්බ කරනවා. අපි YouTube එකට මේක දාලා සල්ලි හම්බ කරනවා. ඔහොම ඔහොම කරන කියලා ෆෝන් එක පොඩ්ඩක් ගෑවෙනවා ටිකක්. මේ රවුම ගැහෙනවා. අයියා මගේ ෆෝන් එකේ 60 දලයක් කපා ගන්නවා මේ තිබ්බේ. මේ බොට මං ඒ කියන්නේ කිව්වේ කැපෙන සීන් එක නෙමෙයි කිව්වේ. නේ? මොකද්ද මේ වටේ කැපෙන්නේ රවුමක් කැපෙන්නේ කියලා ඇහුවේ. ඉතින් ඔය කැපෙන අයින තමයි රවුම වගේ කැපි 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 අන්තිම වෙනකන් යන්නේ. මේ මොකද ඇයි රවුම මෙහා කරන්නේ? ඒකේ යකෝ මේ යකඩ මේව එක ගානට පේස් කරගන්න ඕන හතර පැත්තම එකම ගානට. ඒ රවුමනේ බං ඉතින් කැපෙන්නේ හතර පැත්තටම. ඉතින් ඒක කැපිලා ඉවර වුණාම බලහන්කො මෙන්න මේ වගේ වෙනවා අන්තිමට. රවුමට තමයි කැපෙන්නේ පට්ටලේ. රව් පට්ටලේ ඒක නැත්තම් හතර ඇස් විදිහට කැපෙනවද?